ඔයාලා හැමෝම අදත් මගේ ටෙක් යුනිවර්සල් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද ගෙනාපු වීඩියෝ තමයි කොහොමද ඇප් එකකින් ලොගෝ එකක් හදාගන්නේ. ඉතින් ඔයාලට මේ ස්ක්‍රීන් එකේ පේන විදිහට ලොගෝ එකක් හදාන්නේ කොහොමද? ලොගෝ එකක් හදාගන්න තමයි අද වීඩියෝ එකෙන් ගේන්නේ. එහෙනම් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න ප්‍රශ්න තියෙනවා. එහෙනම් intro එකෙන් පස්සේ අපි වීඩියෝ එකෙන් හම්බෙමු කොහොමද මේ ලොගෝ එක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලා pixel app එක download කරගන්න ඕන. ඉතින් මම download link එක description එකේ දාලා තියන්න. දැන් ඔයාලා pixel lab app එක open කරගෙන මෙන්න මේ විදිහට interface එක එනවා. ඊට පස්සේ මෙතන new text කියන එක ඔබ්බුවාම මෙන්න මේ විදිහට text කරන්න අපිට මෙතනින් type කරන්න bar එකක් එනවා. ඊට පස්සේ අපි එකෙන් අපේ කැමති අකුරක් දාලා ඒ අකුර මේ විදිහට ලොගු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති යට තියෙනවා ඒ අකුර. අන්න ඒ අකුරට ගිහිලා මේකට කැමති හැඩ එක තියෙන ෆොන්ට් එකක් තෝර ගන්නවා. ඉතින් මම මෙතනින් කැමති ලස්සන කැමති ඕනම ෆොන්ට් එකක් තෝර ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේක වෙනම Google එකෙන් download කරලා ඔයාලට කැමති ෆොන්ට් එකක් මේකට add කරගෙන download මේකට add කරගෙන ෆොන්ට් එක තෝර ගන්න පුළුවන්. ඉතින් මම මේ pixel lab එකෙන්ම දෙන ෆොන්ට් ටික තෝර ගන්නවා. ඉතින් මම මේ විදිහට ෆොන්ට් හැඩ එකක් තෝරගත්තා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලොගු කර ගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන රවුම් තුනක් තියෙනවා. ඒකෙන් පළවෙනි රවුමට ගිහිල්ලා මෙන්න මේ විදිහට අකුර වටේ පාට දා ගන්නවා. ඉතින් මෙතනින් කැමති පාටක් තෝරගන්න පුළුවන් වලට දන්න ලකුණ බලලා ඔයාලට කැමතිම පාටක් තෝරගන්න පුළුවන් එතනලු. ඊට පස්සේ මම මේ විදිහට දා ගන්නවා මගේ කැමති පාට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මම අර දන්න ලකුණ බලලා අන්න මේ විදිහට ඒකෙන් රවුම එහාට දානවා. ඊට පස්සේ ඔයාලා තුන්වෙනි රවුමට ගිහිල්ලා එතනිනුත් මේ විදිහට පාට දා ගන්නවා අකුරට. ඊට පස්සේ ඔයාලට දැක්ක ඇති එතන කලර් කියලා තියෙනවා වෙනම ඉන්ටර්ෆේස් එක. අන්න ඒකට ගිහිල්ලා ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට මේ තීර තුනේම බෝල තුන එක පැත්තකට කියන්නේ වම් පැත්තට දාලා මෙන්න මේ විදිහට අකුරේ මැද තියෙන ටික නැති කර ගන්න. අකුරේ මැද සුදු පාට එක නැති කරගෙන මෙන්න මේ විදිහට හදා ගන්නවා. ඒතකොට කැමති විදිහට මේ විදිහට ඇඩ්ජස්ට් කරගෙන හදා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මම ඒව අඩු වැඩි කරද්දි ඒ අකුරු එක එක වෙනස් වීම වෙනවා. ඉතින් ඔයාලට කැමති විදිහට මේක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ දෙවෙනි රවුමට ගියපුවාම මේ දෙවෙනි රවුමට ගියපුවාම අකුරේ වටේට එළිය වැඩි කර ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට එළිය වැඩි කර ගන්නවා. ඔයාලට පුළුවන් ඒ එළිය ගානට අකුර උඩින් තියාගන්න ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ හරි ටික් එක දෙනවා. ඊට පස්සේ මම මෙතනින් ආයෙමත් ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඒ අකුරට ගිහිල්ලා දැන් ලකුණ බොහම ටෙක්ස්ට් එක ඇඩ් කරගන්න පුළුවන්.
ඊට පස්සේ මම මෙන්න මේ විදිහට කලින් වගේම ෆ්‍රොන්ට් හැඩයක් ඇඩ් කර ගන්නවා. ඊට පස්සේ ඔයාලට මේක කැමති ගානකට ලොකු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ අපි ඇඩ් කරගත්ත අකුරේ පාට දාගන්න කලර් කියන එකට ගිහුවම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක එනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට එතන ඒ අකුරේ ඒ පාට දුන්නම නැති වුණාට එච්චර අවුල් ගන්න එපා. ඒක ආයෙ රවුන්ඩ් තුනට ගිහිල්ලා අපිට දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ගානට ඔයාලට ඇඩ්ජස්ට් කරලා ඔයාලට කැමති විදිහට හදාගන්න පුළුවන්. ඔයාලට කැමති නම් මේ මම ඇඩ් කරන ටෙක්ස්ට් එකේ මහත වැඩි කරගන්න පුළුවන්. මෙන්න මේ B අකුර තියෙන එකට ගිහිල්ලා ඒ B අකුර උපුවාම මෙන්න මේ විදිහට ඒ අකුරේ මහත වැඩි වෙනවා. ඊට පස්සේ ඒක හොඳට පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට මේකෙත් අර වගේම එළිය වැඩි කර ගන්නවා වටේට. ඊට පස්සේ මෙන්න මේ විදිහට කැමති ගානට අකුර මැදට ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් මේ අකුරෙන් වටේ බෑග්ග්‍රවුන්ඩ් එක දාන්න මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට මේ කොටුවට ගිහපුවාම මෙතන අයිනෙම දෙනවා කලර් කියලා වෙනම මේ එකක් අන්නේ කලර් කියලා ගිහපුවාම මේකේ වටේ බෑග්ග්‍රවුන්ඩ් එක අපිට ඕන පාටක් දාගන්න පුළුවන්. ඉතින් මම මේ බෑග්ග්‍රවුන්ඩ් එකට කළු පාට දාගත්තාම මේ අකුරු හොඳට පේනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි ලොගෝ එක හදාගන්නේ. හරි ඊට පස්සේ මේ අපි හදාගත්තු ලොගෝ එක මෙන්න මේක අපි ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් අන්න ඒක කරන්නේ මෙන්න ඔයාලට පේන විදියට මෙන්න මේ විදිහට උඩ තියෙන මේ ටික් එක උබලා save gallery එනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට කැමති quality එක තෝරගෙන save gallery දුන්නාම මෙන්න මේ විදිහට මේක ඩවුන්ලෝඩ් මේක save වෙනවා. හරි දැන් මම ඔයාලට පෙන්නන්නම් gallery එකට ගිහිල්ලා මේක save වෙලා තියෙන විදිහ. ඉතින් pixellab කියලා වෙනම තියෙනවා gallery එකේ folder එක. අන්න ඒක තමයි මේ අපි හදාගත්තු logo එක download වෙලා තියෙන්නේ. ඉතින් අදට වීඩියෝ එක අවසానයි. subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු. අදට සුබ දවසක්.